නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අතීතං නානුසෝ චන්ති න පජප්පන්ති නාගතා පච්චුප්පන්නේන යාපෙන්ති තේන වන්නෝ පසීදති ධර්මානුශාසනාවෙහි සදහැබර අනුග්‍රහක දායකත්වයේ දරන්නා වූ බෞතුන් ප්‍රමුඛ මේ මොහොත අපට සවන් දීම සඳහා අවකාශ යොදාගත්තා වූ සදහැවතුනි, ආරාධිත බෞතුන් විසින් මේ මොහොතේ නිවීම සසර දුකින් මිදීමට හේතු වන ආකාරය පැහැදිලි කරන ලෙස කරන ලද ආරාධනයක් තමයි තිබෙන්නේ. ආරණ්‍ය සූත්‍රයකට අයත් මෙම ගාථාව මා ගනු ලැබුවේ ආරණ්‍ය සූත්‍රය විවරණය කරන්නට නොවේ. මේ මොහොතේ නිවීම කියන වචනයට ගැළපෙන අර්ථය එතන තිබෙන නිසා. එරත් මෙබඳු මාතෘකාවක් මේ වගේ වකවානුවක ලබා දීම පිළිබඳව මම ස්තුතිවන්ත වෙනවා. ඇයි මේ දිනවල මා උත්සාහයක් දරමින් සිටිනවා මේ හිතන තරම් ගැඹුරු නෑ බුදු සමය කියන එක සමාජයට එත්තු ගන්නන්න. මහා විශාල උපාධියක් ලබා ගන්නට හෝ මහා විශාල පොත්පත් සංඛ්‍යාවක් කියවන්නට හෝ අවශ්‍ය නම් සුනීතට හෝ සෝපාකට රජ්ජුමාලාවට හෝ පටාචාරාවට මේ තරම් පහසුවෙන් මේ දුකින් මිදෙන්න ලැබෙන්නේ නැහැ. ඔවුන් පත්වන දුකින් මිදෙන්න ඔවුන්ට ඒ මොහොතේ පිළියම ලැබුණා. ගමින් වැඩම කළා වූ තථාගත බුදු පියාණන් වහන්සේ මාස ගණන් අතර වෙලා පොත් පාඩම් කෙරෙව්වෙත් නැහැ. යන ගමන් දීප සූත්‍රයක් තුළ පැහැදිලි කරපු කරුණක් තුළ වහන්සේ අදාළේ මට තේරුණා අද පටන් මම තෙරුවන් සරණ ගත වුණ උපාසක කෙනෙක්ව සලකන්න කියලා බණාසා උපාසක භාවයට පත් වුණා. එක ධර්ම දේශනාවකින් දෙකකින්. ඒක තර්කයක් අරගෙන වහන්න හදන්න එපා. එදා පෙරම්පරපු අය ඇවිදින් හිටිය බුදුහාමුදුරුවෝ හම්බ වෙනකොට තේරෙන ප්‍රඥාවන්තයෝ අපට ප්‍රඥාව නැහැ කියලා. ඒක නෙමෙයි ඇත්ත සිද්ධිය. අපිට හිතන්නත් බැරි තරම් ගැඹුරු දෙයක් බවට මේකපත් වෙලා තියෙන්නේ. අපේ මනස විසින් මේක ලේසියකින් අවබෝධ කරගන්න බැරි දෙයක් බවට කලක් තිස්සේ පත් වෙලා තිබෙන්නේ. ඒ වගේ මේක අනුගමනය කරලා නිවන සැනසෙන පුද්ගලයෝ පිළිබඳව පූර්වාදර්ශයකුත් අපට නැහැ. අපි හිතන් ඉන්නේ නිර්වල් බුදු සමය තියෙනවා, නමුත් ඒකේ දැන් මගපල කාලේ අතුරුදහන් කියලා. ඒ උපකල්පනයයි වැරදි. බුදු සමයේ යම් දවසක මාර්ගඵල අතුරුදහන් වීද ඒකට හේතුව සද්ධර්මයේ අතුරුදහන් වීම. යටපොත් වූ සද්ධර්මයක් තුළ පවතින්නේ නිර්වුල් අර්ථයක් නොවේ, අර්ථකථනය වැරදි. ඒ ලියන්න කියන්න පාඩම් කරන්න පාස් වෙන්න පුළුවන් වුණාට අනුගමනීය ප්‍රතිපදාවක් වශයෙන් ප්‍රායෝගික වෙන්න බෑ. නමුත් අපට මේ කරුණ සරලව තේරුම් ගන්න පුළුවනි නම් අදත් මේ තථාගතයන් වහන්සේ වදාළ ධර්මයට සමීප වෙන්න, මේ අනුගමනීය ප්‍රතිපදාවක් තුළ නිවෙන්න සැනසෙන්න බාධාවක් තියෙන්න බෑ කියන එක තථාගත දේශනාවල තිබෙනා වූ උද්දෘත පාඨ ඔස්සේත් අප කියවුවා වූ නැත්නම් අප පරිහරණය කළා වූ ත්‍රිපිටක ග්‍රන්ථවල පවතිනා වූ උද්‍යෝගිමත් කිරීම ඔස්සේත් අපි දකිනවා. නමුත් මේකට හිමිකම් නැති පිරිසක් ඉන්නවා. ඔවුන්ට කියන්නේ අසෘත පෘථග්ජනයෝයි කියලා. අසෘත පෘථග්ජනයා කියන පුද්ගලයාට මේ මොහොතේ නිවෙන්න වරම් නැහැ. ඔහුට පින් රැස් කරමින් භව ගමන සාර්ථක කරගන්න, සැපවත් කරගන්න පාරේ යනවා, භවගාමී ප්‍රතිපදාවක යනවා වරුණාම මේ මොහොතේ නිවීම උරුම කරගන්න ශ්‍රුතවත් ආරි ශ්‍රාවකයෙක් බවට පත් වෙලා ඉන්න ඕන. කවුද අසෘත පෘථග්ජනයා සහ ශ්‍රුතවත් ආරි ශ්‍රාවකයා කියන අතර වෙනස? ඒක ස්ත්‍රී පුරුෂ භාවයේ වෙනසක් නෙවෙයි. ඒක ගිහි පැවිදි භාවයේ වෙනසකුත් නෙවෙයි. ඒක අප පිළිබඳව අවබෝධයේ පුළුල් බවක්. අසෘතවත් කෙනෙකුට තේරෙම අල්පස්වත බව කියන එක, අල්පස්වත භවයේදී
මව්කුසෙන් බිහිවි ජීවිත අවසානයේත් ආජීවයක් වෙන පුද්ගලයෙක් මේකේ ඉන්නේ කියන හැඟීම තුළ පවතින්නේ. ඔහු තමා පව් කරන්නේ හරි පින් කරන්නේ හරි ශික්ෂාවද සමාදන් හරි ඒකට කියන්නේ පුද්ගල සංවරය කියලා. නමුත් මේ ඔහු පිළිබඳව සඳහන් කරන ලබන්නේ තථාගතයන් වහන්සේ ඔහු පංචස්කන්ධයාගේ ඉපදීම මැරීම නම් වූ සියුම් ධර්මතාවය පිළිබඳව අවබෝධයක් නැති කෙනෙක් කියලා. අන්න එහෙනම් මේ මොහොතේ නිවීම සඳහා අපිට පංචස්කන්ධයාගේ ඉපදීම මැරීම නම් වූ මේ ගැඹුරු ධර්මතාවය නැත්නම් ඇහැට නොපෙනෙන අප තුළ පවතිනා මේ සියුම් ධර්මතාවය පිළිබඳ අවබෝධයක් ලැබෙන්න වෙනවා. අන්න ධර්මස්සවණයක් මගින්, කල්යාණ මිත්‍ර සේවනයක් මගින් මේ කරුණයි අපට ලැබෙන්නේ පළමුව. බුදු සමය කියන්නේ ඉතිහාස කතා කියලා හිතන් හිටපු අපට බුදු සමය කියලා කියන්නේ අප පිළිබඳවම කරන විවරණයක්ය. ඒ අප තුළින් දැක ගන්න ඕනෑ කියන කාරණාවට සමීප වෙන්න පුළුවන් වෙනවා. මන්දයත් ඔය සංයුත්ත නිකායේ සලායතන වර්ග කන්දක වර්ග කියන ඒවා විස්තර කරලා තියෙන්නේ අතීත කතා නෙවෙයි. සලායතන වර්ගයේ විස්තර කරලා තියෙන තනිකරම ඇස කන නාසය දිවකයේ ක්‍රියාවලිය. ඇස කන නාසය දිවකයේ තියෙන දා හිටපුවාට විතරක් නෙවෙයිනේ. ඔබටත් තියෙනවා මටත් තියෙනවා. එහෙනම් අපි ළඟ සිදුවෙන ක්‍රියාවලියේ වරදක් තමයි දුකටපත් වෙන්නේ. නිවැරදි කර ගැනීම තමයි නිවන් ලබන මඟ බවටපත් වෙන්න ඕන. ඇස කන නාසය තුල ක්‍රියාවලිය තවදුරටත් කන්දක වර්ගය තුල ඇස තුල වෙනත් ක්‍රියාවලියක් වශයෙන් විග්‍රහ කරනු ලබනවා. එතකොට අපේ ක්‍රියාකාරීත්වය පුද්ගලයෙක් වශයෙන් ක්‍රියාකාරීත්වය වෙනුවට ඇස තුල කන තුල නාසය තුල සිතේ ක්‍රියාකාරීත්වයක් බවට සිවුම් වෙනවා. අන්න එතකොට මේ මොහොත කියන්නේ ඇසේ කනේ නාසයේ ක්‍රියාකාරීත්වයක්. ජීවිතය කියන්නේ අවුරුදු 60ක 70ක ගමනක්. ඒක මේ මොහොත නෙවෙයි. ඒ නිසා ජීවිතේ ගත වෙන්නේ අවුරුද්දෙන් අවුරුද්ද හරි අවුරුදු 10න් 10 හරි නෙවෙයි. තත්පරෙන් තත්පරය, මොහොතින් මොහොත. ඒ මොහොතින් මොහොත තත්පරයේ මේ කාලය ගත වෙනවා වගේ අපේ ජීවිතයත් මොහොතින් මොහොත ඉපදීමක් මැරීමක් සිදු වෙනවා. ඒක මව්කුසෙන් බිහිවීම හෝ ජීවිත අවසානයේ මරණය නොවේ. ඒකට කියනවා ස්කන්ධයන්ගේ ඉපදීම මැරීම කියලා. මේ ස්කන්ධයන්ගේ ඉපදීම මැරීම තුළ ජීවත් වෙන්න දන්නවා නම් මේ මොහොතේ ජීවත් වීමට එන්න පුළුවන් වෙනවා. අනේ මුල් කොටස පිළිබඳ අවබෝධයක් ඇතුව ඉන්න වෙනවා මෙතෙන් එන්න. එතකොට තමයි මේ කතා කළපු පරි මේ මොහොතේ අපි නිවෙනවද දැවෙනවද කියන එක තේරෙන්නේ. මේ මොහොතේ සසරට බැඳෙනවද නිදහස් වෙනවද කියන එක තේරෙන්නේ. අර අසෘත පුතග්ජනයා කියන කෙනාට මේ මොහොතේ හැම මොහොතේම කරන්න පුළුවන්කමක් තියෙන සසරට බැඳෙන්න. සසරක් හදන්න. පවෙන් හෝ පිනෙන් හෝ ධානයෙන් සසර හදන්න තමයි යාට පුළුවන්කමක් තිබෙන්නේ. නමුත් මේ මොහොතේ නිවෙනවා කියන එකේ තේරුම සසර හදනවා කියන එක නෙමෙයි සසරෙන් නිදහස් වෙනවා කියන එක. මේකට අපේ ඇස තුල කන තුල සිදුවෙන ක්‍රියාකාරීත්වය පිළිබඳ ලස්සන වචන දෙකක් තථාගතයන් වහන්සේ පැහැදිලි කරලා තිබෙනවා. ඒකට මම සාමාන්‍යයෙන් කියනවා ප්‍රමාද විහරණයට අවශේෂ නිරෝධය කියලා, අපමාද විහරණයට නිරවශේෂ නිරෝධය කියලා කියනවා. මේ පොතේ තිබෙන වචන දෙක පෙළදහමක් වශයෙන් ඔබ ළඟ ඔබේ ඇස තුල කන තුල නාසය තුල සිදුවෙන ආකාරය පිළිබඳව තේරුම් ගන්න ඕන. අන්න එතකොට ඔක්කොම දැනගන්න ඕන කාරණා දැනගන්නවා වෙනවා. එතකොට මේ ස්කන්ධ පංචකය නැමැති ඒකකයේ විග්‍රහයට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයක් නැහැ. ඕනෑම කෙනෙක් ගාව සිදුවෙන සිද්ධිය. අන්න මේ මොහොතේ ජීවත් වීම යනු එතකොට කරන කියන ඕනෑම කටයුත්තක් කරමින් ඒ මොහොතට අදාළ අරමුණ තුළ ජීවත් වෙනවා කියන කාරණේ දැනගන්න එක. ඒක ආයතන වශයෙන් ගත්තොත් ඇසේ කනේ නාසයේ දිවේ කය හෝ සිතේ අරමුණක් තුළ, ඉරියව් වශයෙන් ගත්තොත් සිටමින් ඉඳමින් නිදමින් යමින් නැමින් කියන, පින්පව් ධාන වශයෙන් ගත්තොත් පව තුළ හෝ පින තුළ හෝ ධානය තුළ, අනිත් විදිහට ඒක ඕන විදිහට බෙදන්න පුළුවන්. කොක හරි එක කාරණයක් තුළ. ඒ නිසා මේ මොහොතේ ජීවත් වීම කියන කටයුත්ත තේරුම් ගන්නට මේ ස්කන්ධ නම් වූ සමූහය හටගෙන මිය යන හැටි.
ඒ සමූහය තුළ සසරට බැඳෙන හැටි කියන මේ කාරණය පිළිබඳව කෙනෙකුට අවබෝධයක් තියෙන්න වෙනවා. හිතනවා මෙතෙක් පැහැදිලි කළා වූ ධර්මදේශනා තුළ ඔබට මේ පිළිබඳව සෑහෙන අවබෝධයක් පුළුල් අවබෝධයක් තිබෙනවායි කියලා. එහෙම තියෙනවා නම් මම මේ පැහැදිලි කරන්න යන කාරණය ඔබට නිදිමත වෙන කම්මැලි කාරණයක් බවටත් පත් වෙනවා. එසේ වුවද තාමත් මේ සමාජයේ ඒක තේරුම් ගත්තේ නැති අය ඉන්න නිසා උන්ට උදව්වක් වෙන්න අපි ඒක පැහැදිලි කරනවා. ස්කන්ධ කියන්නේ සමූහයන්ට නමක්. පහ කියන්නේ පහකට නමක්. ස්කන්ධ පහ කියන්නේ සමූහයන් පහක්. මේ සමූහය තථාගතයන් වහන්සේ ඇස තුළ සිදුවෙන දෙයක් විදිහට, කන තුළ සිදුවෙන දෙයක් විදිහට, නාසය තුළ සිදුවෙන දෙයක් විදිහට, දිව තුළ ඇස කන නාසය දිව කය සහ සිත තුළ සිදුවෙන දෙයක් විදිහට තමයි විග්‍රහ කරලා තිබෙන්නේ. එතකොට ඕනෑම කෙනෙකුගේ ඇහැ තුළ ඒක වෙන්න පුළුවන්. ඕනෑම කෙනෙකුගේ කය තුළ කන තුළ ඒක වෙන්න පුළුවන්. කුමක්ද මේ ඕනෑම කෙනෙකුගේ ඇස තුළ කන තුළ සිද්ධ වෙන්නේ? ඇහැට නම් රූපයක් පේන එක. කනට නම් ශබ්දයක් ඇහෙන එක. නාසයට නම් ගන්ධයක් දැනෙන එක. සිතට නම් පවක් පිනක් ධානයක් ලෝභයක් අරමුණක් කෙන එක. කොයි ආකාරයෙන් ආවත් ඊළඟ විග්‍රහයද සඳහන් කරනවා මේ අරමුණු රසය විඳින්නේ අපිවත් ඇසවත් කනවත් නාසයවත් නොවේ. ස්වභාවයෙන්ම ඇස කන නාසය දිවකය කියන මේවට සිත පිහිටනවා, සිත අරමුණු රසය විඳිනවායි කියලා. එහෙනම් තව ඊළඟ දැනුමට යනකොට මේ ඇස කන නාසය දිවකයට එහා ගිහින් ඒක ඇසේ සිත කනේ සිත නාසයේ සිත කියලා සිත බවටම පත් කරගන්න පුළුවන්. ඒ සිත තුළ හම්බ වෙන්නා වූ අරමුණ රූපයයි ඇසේ නම් ඒකට අදාළ වින්දනීය ස්වභාවය අද එකක් නෙමෙයි පෙර හඳුනාගත් ආකාරයේ දෙයක් වේදනාව. ඒක හැඳිනීම ඒ මොහොතේ සිදුවෙන ආකාරයෙන් ඒකට අදාළ අගයන් එකතු කිරීම චේතනාව සංඛාර කියන අදහසින් ඒ ක්‍රියාකාරීත්වය විශේෂයෙන් දැන ගැනීම කියන අදහසින් විඥාන කියන මේ පංචස්කන්ධ ධර්මතාවය හටගෙන අවශ්‍ය කාර්යයක් කොට සසරට බැඳී හෝ පව් සිදුවී හෝ පින් සිදුවී හෝ මේ ආම සිදු වෙනවා. කැමති වුණත් නැතත් පිළිගත්තත් නැතත් මේ මොහොතේ මේ සිද්ධිය සිදු වෙනවා. ඒක සමස්ත සමාජයටම පොදුයි. තථාගතයන් වහන්සේගේ මේ ස්කන්ධයන්ගේ ඉපදීම මැරීම කියන එක, ස්කන්ධ පංචක ඉපදීම මැරීම කියන එක දැනගත්තත් නැතත් පිළිගත්තත් නැතත් සියලුම මානව වර්ගයා තුළ ඇසේ කනේ නාසයේ සිදුවෙන දෙය. දැන් මෙතනම තමයි අපි මේ ගිනි ගැනීම සිදු කරන්නේ. දැන් මෙතන අහන්නේ මේ මොහොතේ නිවීම කියන එකනේ. අපට නිවෙන්න සිදු වෙලා තියෙන්නේ ඇයි? නිවීමෙන් බැහැර ගිහින් තියෙන නිසා. නිවීම වෙනුවට භව ගමන හදාන තියෙන නිසා. එහෙනම් ස්කන්ධ පංචකයක් තුල අපි භව ගමන හදන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න වෙනවා. අන්න ඒක නොකර ඉන්න එකට නිවීම කියලා කියන්නේ. දැන් නිවීම දැනගන්න පෙර සංසාර ගමනේදී මේ භව ගමන හදන හැටි මේ මොහොතේ අවසන් වෙන්නේ නැතුව අනාගත ඵලයක් උපදින්න සසරේ උපදින්න හේතු තියෙන හැටි මේ ස්කන්ධ පංචකය තුළ තේරුම් ගන්න වෙනවා. ඒක වරදක්. දඬුවම් ලැබිය හැකි වරදක් නෙවෙයි. නමුත් ඒක සසර ගමන හැමුවේදී වරදක්. මං දෙයත් එතනදී සංයෝජනයේ නම් වූ වරද සිදු වෙන බැවින්. සංයෝජනය කියන්නේ සතරට බැඳීම කියන එක. එහෙනම් සංයෝජනය වෙලා බෑ මේ මොහොතේ නිවෙන්න සංයෝජන කඩන්න ඕන. සංයෝජන වෙන හැටි තේරුම් ගත්තම අන්න ඒක තුලින් ඉගෙන ගන්නවා කෙනෙක් Taman තුල සිදුවෙනා වූ පමාද විහරණය කියන කාරණාව. සංයෝජන කියන පදේ අහලා ඇතිනේ. ඒකට සිංහල තේරුමකුත් දැනගෙන ඇතිනේ සසරට බැඳීම කියලා. කවදා බැඳෙනවද කොහෙ බැඳෙනවද කවුරුන් බැඳෙනවද කියලා දන්නේ නැහැ. විභාගෙට ඉගෙන ගන්න කාලේ. නිකන් සිංහල තේරුමක් විතරක් ඉගෙන ගන්නවා සසරට බැඳීම කියලා. නමුත් මේක බැඳෙන්නේ ඇසෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, කයෙන්. බැඳෙන්නේ කාම විතර්ක, ව්‍යාපාද විතර්ක වශයෙන් ගැනීමෙන්. ඒක අපි මේ ජීවත් වෙනකොට අපි අතින් සිදුවෙන විකෘතියක් එක්තරා විදිහක. වෙන්න ඕන දෙයක් නෙවෙයි. අපි අතින් සිදුවෙනා වූ වැරදි ආකාර ගැනීමක් ඒක. වරදවා ගැනීමක්. අනේ වරදවා ගැනීම තුළ නිවීම වෙනුවට නිවීම වැසීම සිද්ධ වෙනවා.
දැන් අපි කියමුකෝ මෙහෙම නිවීමට අර එහිරි වචනේ නීවරණ. නීවරණ කියන වචනේ තේරුම නිවීම ආවරණය කරන. දැන් නිවීම ආවරණය කරන ධර්මයන් මොනවද? සිතේ උපදින ක්ලේශ ධර්මයන්. නම් වශයෙන් සඳහන් කරනවා නම් කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා මේවා සේරම සිත සහ සිතුවිලි. නමුත් මේ හැඟීම් සිතට ආපුහම සංසුන් බවක් නැහැ. සියුම් බවක් නැහැ. කර්කස බවක්, රළු බවක්, ගොරෝසු බවක් දැනෙනවා. එතකොට ඒවා කොහොමද එන්නේ? අන්න ඒව තමයි අපි රෝපණය කරන වැඩි දියුණු කරගන්නා වූ ධර්මයන් කියලා කියන්නේ. අපි ජීවත් වෙනකොට පුරුදු වෙලා තිබෙන්නේ මෙන්න මේ විදිහට මේ පස් දොර අනුව ලෝකේ ජීවත් වුණාට ඒවට අදාළ නීවරණයක් එක්කලා ජීවත් වෙන්න. කාමච්ඡන්දය අවුස්සාගෙන ඒක තුල ජීවත් වෙන්න. ව්‍යාපාදයේ අවුස්සාගෙන ඒක තුල ප්‍රශ්න විසඳන්නට. තීන මිද්දයටපත් වෙලා මන්දෝත්සාහි වෙලා කම්මැලිකමට නිදා ගන්නට. සංසුන් විය යුතු දැන නොසන්සුන් වෙන්නට. ඒ වගේම කළ යුතු නොකළ යුතු දෙයක් කරලා ඒ ගැන සිහි කර කර පශ්චාත්තාපයටපත් වෙන්නට. ඔය කුකුච්ච කියන වචනේ තේරුම ඒකයි. ඒ වගේම සැක කළ යුතු නොකළ යුතු මේ දේවල් පිළිබඳව විමර්ශන බුද්ධයෙන් තොරව සැක කරන්න. බුදුන් ගැන හරි ධර්මයේ ගැන හරි බුද්ධ ශාසනය ගැන හරි නිවීම ගැන හරි හැම දෙයක් පිළිබඳවම අපට පැහැදිලි අවබෝධයක් නැතිකම. ඒ හැම එකක්ම අල්ලා ගැනීමෙන් මම බවට පත් වෙනවා. එතකොට මේ හැම එකක්ම රළු ධර්මයක් හෙවත් නීවරණ ධර්මයක් බවට පත් වෙනවා. දැන් එතකොට වර්තමාන මොහොත අපි නිවීම ආවරණය කරමින් අනාගතය හදනවා. අතීතයෙන් අරගෙන වර්තමානයේ හරහා අනාගතය හැදීම නැමැති මෙන්න මේ මුලා වූ ගමනේ යමින් ඉන්නවා මිනිස් වර්ගයා. මොනවද අතීතයෙන් ගන්නෙ? දැන් අපි යනවා අර ගාථාවට. ඒක දේවතාවෙක් බුදුන් වහන්සේගෙන් විමසුවයි කියලායි තිබෙන්නේ නම්. ඒ ගැන නිකන් ඕන නම් මෙතෙන්ට පැහැදිලි කර හැකි. වනාන්තරයේ ගත කරන එක් වේලක් වළඳන බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලා බොහොම සංසුන්ව පැහැපත්ව ඉන්නවා. ඒකට හේතුව මොකක්ද? මොකද ඔය වැරහැලි ඇඳලා කොණ්ඩරවුල් වවාගෙන ඉස මේ ජටාවල් බැඳගෙන හිටපු පිරිසක් ඒ කාලේ හිටියා ශාසනයෙන් පරිබාහිරව ඉන්දියානු සමාජය තුළ පරිබ්‍රාජක පාෂණ්ඩ ආදී වශයෙන්. ඔවුන් සිතෙන් සංසුන්කමකුත් නැහැ, කයනුත් අර වගේ අපිරිසිදුයි. ඔවුන්ට සාපේක්ෂව භික්ෂුන් වහන්සේලාගේ ගමන සංවරයි, හැම එකක්ම නිවුණු ස්වභාවයක්. ඒකට හේතුව තමයි අහන්නේ. අන්න එතෙන්දී බුදුන් වහන්සේ දෙව පිළිතරේ පවතිනවා අතීතං න අනුසෝචන්ති කියලා පදයක්. උන්වහන්සේලාගේ අනුශෝකයක් නැති අතීතය කතා කරන්න නෙමෙයි මම මේක ගන්නෙ. ඔබේ අතීතය කුමක්ද? ඔබ අතීතය සිහිපත් කොට ශෝක වෙනවද නැද්ද? නැත්නම් ඔබට අතීතයේ ශෝක වෙන්න කාරණයක්ද, කලබල වෙන්න කාරණයක්ද? අතීතය කියන්නේ ව්‍යාකරණ වල අතීතය නෙවෙයි මෙතන. අතීතය කියන්නේ ඔබේ ළමා කාලේ ඉඳන් මතකය නෙවෙයි. යම් දෙයක් සම්බන්ධයෙන් ඔබ සිතේ එකතු කරනු ලබනවා අගයක්. පුද්ගලයෙක් සම්බන්ධයෙන් නම් අමනාප උදන් පටන්ම අද දක්වාම වැඩි දියුණු වෙන්නා වූ අමනාපය. ඇලුණු පුද්ගලයෙක් සම්බන්ධයෙන් නම් ඔහු සම්බන්ධයෙන් ඇල්ම. අන්න ඒ විදිහට ළමා කාලයේ පසුවෙත්ම මේ රූප ශබ්ද ගන්ධ රස කිරී ඇතිවෙන්නා වූ ඇලීම මුලාව, ගැටීම මුලාව ක්‍රමෙන් වර්ධනය කරවන ලබනවා. එතකොට ඒකට කියනවා ලෝභ මූලය, දේශ මූලය, මෝහ මූලය. අන්න අතීතය. එහෙම නැතුව මේ ඉස්සර ජීවිතේ නෙවෙයි. මතකයක් නෙවෙයි. දැන් අපට තේරුම් ගන්න බැරි වෙලා තිබෙන කරුණ තමයි වර්තමානයේ යමක් ඇසට කනට නාසයට ගැටීමේදී අපිට මේ අතීතයෙන් නිදහස් වෙලා බලන්න බෑ.
අපි ඉදිරියෙන් යමක් දකිනවා කියන එකේ තේරුමම ඒකට අදාළ තමන්ගේ හිතේ පවතිනා වූ සැකය, බය, කනගාටුව, දුක, තරහව හිතට එනවායි කියන එක. එතකොට ඔබ වර්තමානයේද ජීවත් වෙන්නේ අතීතයේද? අන්න ඒ විදිහට මේ පුද්ගලයාට තමන් හදාගත්තා වූ අතීත බරක් සිතට එනවා හැම වෙලාවෙම. ඕක තමයි ලෝභය, ද්වේෂය, මෝහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය කියන අද එකක් නෙවෙයි. ජීවිත කාලය තුළම යම් යම් කාරණා නිසා ඇති කරගත්ත පෝෂණයක්. මේකට එකතු වෙන එක තමයි පෘථග්ජන පුද්ගලයෝ කරන්නේ. ඔහුට සිහිය කල්පනාව නැහැ, මේක වැරදි බව දකින්නේ නැහැ. මේකට එකතු වෙනවා. එකට තමයි ඒකට එන හැඟීම මම කොට ගන්නවයි කියලා කියන්නේ. දැන් එන කාරණේට කියනවා සිත ඇතුළේ තිබිලා එනවට වතු වෙනවට පස්ස කියලා. තින්නම් සංගති පස්සෝ කියලා. බාහිර පවතිනා වූ රූපයක, ශබ්දයක උදව්වෙන්, ඇසේ කනේ නාසයේ ප්‍රසාදයේ උදව්වෙන් මේ අතීත කාරණේ සිතට එනවා. දැන් මේකට තරහව කියනවා, බය කියනවා, වෛරය කියනවා, ක්‍රෝධය කියනවා. මේක නවත්ත ගන්න නෙමෙයි යෝන ඊට පස්සේ. මේකට තව සැරයක් ඇලෙන එක වේදනා, පච්චා තණ්හා. තව සැරයක් මේක දැඩිව ගන්න එක උපාදාන. තව සැරයක් මේක චිත්තාභ්‍යන්තරයට හඟවන එක බව. අන්න දැන් නිවීමක් හම්බුනේ නැහැ, සසර හැදුවා. ඇස තුළ, කන තුළ, නාසය තුළ, දිව තුළ, කය තුළ, තරහ තුළ, බය තුළ, වෛරය තුළ, පව තුළ, පින තුළ, ධානය තුළ. ධානය අපි අතහරිමු අපිට නැත නිසා. මෙන්න මේ වර්තමාන මොහොතට මේකට ඇලී අනාගතයක් හදන සිද්ධිය සිදු වෙනවා. තථාගතයන් වහන්සේ පැහැදිලි කර වදාරනවා සිදුවෙන ආකාරය. අර අතීතයෙන් ආපු දෙයට එකතු වෙලා ඒක සැප දුක් උපේක්ෂා වශයෙන් විඳලා ඒකට ඇලිලා මේකට කියනවා පාලි භාෂාවෙන් වේදනා, වේදනාපච්චය තණ්හා, තණ්හාපච්චය උපාදාන කියලා, උපාදානපච්චය භව කියලා. අන්න එහෙම අපි මේ මොහොත වර්තමාන මොහොත නිවීම වෙනුවට සසර ගමන සඳහා අනාගතයක් සකසමින් පැවැත්මේ කොටස්කරු වෙලා ඉන්නවා. මේක හැම විටම සිද්ධ වෙන්නේ ස්කන්ධ පංචකය තුළ, නැත්නම් අස කන නාසය දිව කය තුළ. දැන් මේකෙදි සිදුවෙන දෙයක් තමයි මේ හටගෙන නැතුණට අරමුණ යලිත් හෙට ගන්නට, පසුව හට ගන්නට අවශ්‍ය ශේෂයක් චිත්තාභ්‍යන්තරයේ ඉතුරු වෙන එක. ඒ නිසා ඒකට කියනවා අවශේෂ නිරෝධය හෙවත් පමාව. එහෙනම් හැම විටම අවශේෂ නිරෝධය හෙවත් පමාව නිවන වැහිමයි. අති දීර්ඝ සංසාර ගමනක් ඔස්සේ සහ මේ ජීවිතය තුළ බෞද්ධ අබෞද්ධ මොනම ජීවිතයක් ගත කරද්දී හරි මෙන්න මේ හිතාගන්න බැරි මේ වැරැද්ද අපි අතින් සිදු වෙනවා. දැන් මේක සිදුවෙන ආකාරය ත්‍රිපිටකගත සූත්‍රවල 10-12 ආකාරයකින් පෙන්වලා තිබෙනවා. ඒ හිතට ආපු හැඟීමට, ඇලීමට, ගැටීමට කියනවා මමත්වෙන් ගැනීම නැත්තම් මඤ්ඤමානය කියලා. චිත්තාභ්‍යන්තරයේ හේතු ඉතුරු වීමට කියනවා බද්දෝ මාරස්ස කියලා. එම් පෘථග්ජන පුද්ගලයා හැම විටම මඤ්ඤමානෝ කෝ බික්ඛු බද්දෝ මාරස්ස කියන එකේ තමයි ඉන්නේ. එහෙම නැත්නම් මේ එන හැඟීමට කියනවා ලෝභයක් ඉපදුනොත් කාම විතර්කය, ද්වේෂයක් ඉපදුනොත් ව්‍යාපාද විතර්කය, ඊට එහා ගිය හැඟීම් බර වුණොත් විහිංසා විතර්කය. ඔය තුනෙන් එකක්. සංසාරේ පුරුදු වෙලා තිබෙන්නේ මේක නරකයි, මේකයි අපට දුක් ගෙනත් දෙන්නේ කියන්න නෙමෙයි. ඒක ආපු හැඟීම මම බවට පත් කරගන්න. එතකොට මට තරහව, මට ලෝභ හිතුණා කියලා ලෝකයා කීවට ඇත්ත සිද්ධිය නම් මම ලෝභය බවට පත් වුණා. තරහව මම බවට පත් වුණා. දැන් ඒක ඔහු පිළිගන්නවා. ඇත්තක් තියෙන්න ඕන දෙයක්. ජයග්‍රහණය සඳහා අවශ්‍ය දෙයක්. ඉටු කර ගැනීම සඳහා ඕන දෙයක් විදිහට ඔහු කරන්නේ තරහෙන්, ලෝභයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන් මේ මොහොත පාවිච්චි කරන එක. එතකොට ඒකට තමයි පමාද විහරණය කියලා කියන්නේ. ඒකට කියනවා uppannam කාම විතක්කං අදිවාසේති. ඒක පිළිගත්තා, බාරගත්තා. ඔහුට ඒ පිළිබඳ ආදීනමක් දෙරෙන්නේ නැහැ. හින්දා නප්පජහති. ඔහු බැහැර කරන්නේ නැහැ. ඒ වගේම අන්තය දකින්නේ නැහැ. විනෝදේති.
ඒ වගේම අවසානයක් කරන්න ඕන කරන්නේ න බ්‍යන්ති කරෝති. අර අනාගතයක් උපදින්න හේතුවක් ඉතුරු නොකර අවසන් කිරීම වෙනකොට අනාගතයට හේතුවක් උපදින්න ඉතුරු කරලා අවසන් කරනවා න අනභවං ගමේති. මහා ලොකු දෙයක් නෙමෙයි මෙන්න මේක තමයි මිනිසුන් අතර ප්‍රමාද විහරණය කියලා කියන්නේ. දැනගත්තොත් එහෙම. මේක සංසාරේ බොහෝ කල් පුරුදු කර බැවින් අසුරු ගස් සැනකින් ඇවිදින් මේකට එකතු වෙන එක තමයි මිනිසාට පුරුදු වෙලා තිබෙන්නේ. දැන් තථාගත බුදුරු පැහැදිලි පහළ වෙලා මේ මොහොත මේ හේතු ඉතුරු කොට අවසන් කිරීම වෙනුවට හේතු ඉතුරු නොකොට අවසන් කිරීම නම් වූ පාරක් උගන්වනවා. අනේකට තමයි නිර්අවශේෂ නිරෝධය. හේතු ඉතුරු නොකොට අවසන් කිරීම කියන පාලි පදේ තියෙන්නේ. ඒක ජීවිතේට එක් වරක් නෙවෙයි, දවසට එක් වරක් නෙවෙයි, ඔය උපදින ඕනෑම මොහොතක ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් මේ මොහොතේ දැන් මේ අද අපි කතා කරන්නේ මේ මොහොත පිළිබඳවනේ. දැන් මේ මොහොත අපට නිදහසේ ඉන්න දෙන්නේ නැත්තේ කවුද? ඒක හොයාගන්න. ඇසට කනට නාසයට දිවට කයට රූපයක්, ශබ්දයක්, ගන්ධයක්, රසයක් හමු වීමද? එහෙම නැත්නම් ලෝකේ අටලෝදහමට අදාළ කාරණාවක් සිදුවීමද? ඉතින් අලාභයට අපි ඇලෙනවා, අලාභයට රිදෙනවා, මේ ප්‍රතික්ෂේප කරනවානේ. නින්දාවට ගැටෙනවා, ප්‍රශංසාවට ඇලෙනවානේ. යසසට ඇලෙනවා, අයසට ගැටෙනවානේ. නැත්නම් සිදුවෙන්නා වූ ජයග්‍රහණයක උදම්මනවා, පරාදයකදී අඬනවානේ. ගම් අතුර ගැලීමකදී දුකටපත් වෙනවානේ. ඒ වගේ ලෝකෙ සිදුවීම් ටිකක් තියෙනවානේ. ඒවා අපට දුක් ගෙනත් දෙනවා කියලානේ අපි හුරු වෙලා තියෙන්නේ. ඒක වැරදි. අපි එහෙම හැදුවට ඒක බුදුන් වහන්සේ වදාරනවා ඒක වැරදි කියලා. ඒකට සාක්කියක් තියෙනවා. ඒවා නම් දුක් ගෙනත් දෙන්නේ එහෙනම් බුදු වෙලාවත් රහත් වෙලාවත් දුකක් නැතුව ඉන්න හම්බ වෙන්නේ නැහැ. නමුත් ලෝක ධම්ම සූත්‍රයේ පැහැදිලි කර වදාරනවා මේ පෘථග්ජන පුද්ගලයා අටලෝ දහමේදී අඬනවා වැළපෙනවා, ආර්ය පුද්ගලයා අටලෝ දහමේදී අඬන්න වැළපෙන්නේ දුක් වෙන්නේ නැහැ කියලා. එනම් බාහිර වස්තු වල නම් දුක තිබෙන්නේ ඕන කෙනෙකුට ඒ නිසා දුක උපදින්න ඕන. නමුත් බාහිර වස්තුන් හමුවීමේදී තමන්ගේ චිත්තාභ්‍යන්තරයේ තියෙන අතීතයේ උපදින එක නේද මේ දුක කියන්නේ එතකොට. අන්න බුදුන් රහතුන් මේ අතීතේ නසා ඇති බැවින් උපදින්න අතීතයක් නැහැ. අපට දැන් මේ අතීතේ නසන්ට තමයි වෙලා තියෙන්නේ. අතීතේ හැංගිලා තියෙන එන දෙයක් නැහැ, හොයාගන්න බෑ. නිකන් හරියට ගරිල්ලා හමුදාවක් වගේ කියලා මම කියන්නේ. ගරිල්ලා හමුදාව වනාන්තරයේ ඉන්න බව දන්නවා. ඒ වගේ අපිට කෙලස් කියලා පැත්තක් තියෙනවා කියලා දන්නවා. කොතන කොහෙ තියෙනවද කියන්න දන්නේ නැහැ. 83 2009 කාලෙට ගියොත් එහෙම මොළිතු මහ වනාන්තර මැද කානු කපාගෙන බංකර් හදාන හැංගිලා ඉන්නවා. ගරිල්ලෝ. කැලේට වෙඩි තිබ්බට වදින්නේ නැහැ. මොකද එක්කෝ බංකරයක් ඇතුලේ එහෙම නැත්නම් කානුවක් ඇතුලේ ඉන්නේ. අන්න ඒ වගේ මේ ක්ලේශ ධර්මයන් සිත ඇතුලේ තිබිලා ප්‍රහාණය කරන්න බෑ. තියෙන තැනක් නැහැ. නමුත් ගරිල්ලා අපේ දුර්වලකමක් දැකගෙන ඉදිරි ආරක්ෂාවල් කඩා ගන්න එළියට එනවා යම් මොහොතක. හොඳට බලන් ඉන්නේ එහෙම හැංගිලා හිටියට අපේ දුර්වලකම් ඒ දුර්වලකමක් බලාන එතනින් එළියට එනවා. අනක සැඟවුණු ගරිල්ලා හමුදාවක් අවස්ථාව බලාන පහර දෙන්න එළියට එනවා වගේ මේ සැඟවුණු ලෝභ දේශ මොහ මූලයන් ඇසට කනට නාසයට ගැටුණ මොහොතකදී සිතට එනවා. ඒක තමයි uppannam කාම විතක්කං, uppannam ව්‍යාපාද විතක්කං, uppannam විහිංසා විතක්කං කියන්නේ. නැත්නම් ඔබේ භාෂාවෙන් කියනවා නම් ලේ රතු වෙනවා, රත් වෙනවා, කේන්ති වෙනවා, තව ඉතින් ලස්ත වචන තියෙන්නේ ඔක රතු ඉර පනිනවා කියලා. ඉන්නවා මැරෙනවා පේන්නේ නැතුව යනවා. මේ සියල්ලට ඔබ ලෝකෙට දොස් තැබුවට ලෝකේ නෑ. පුංචි පොත්පත්යක් විතරයි තියෙන්නේ. ඔබ හදාගත්ත වරදක් මේ. මේ තමයි අතීතේ. දැන් ආපු ගමන් ඔබ මේවත් එක්කලා එකතු වෙලා අඬනවා, දොඩනවා, වැළපෙනවා, කම්පා වෙනවා. ඔබට තියෙන්නේ අතීතං අනුසෝචಂತಿ. එනිසා දුක් ගෙනත් දුන්නේ වර්තමානයේ නෙමෙයි, වර්තමානයේ උදව්වෙන් මතුණා වූ අතීතය. ලෝභය, දේශය, මෝහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය යන අද එකක් නෙව තමන් හදාගත්ත පරණ දෙයක්. මේකයි දුක් ගෙනත් දෙන්නේ. මේක හිතට එන එකයි මේ දුක කියලා කියන්නේ. මානසික දුක.
අපි එකට එකතු වෙලා පවත්තන්න පුරුදු වෙලා හිටිය නිසා අපි පැවැත්මේ කොටස්කරුවෝ. එන ගමන්ම අපි එකට අහු වෙනවා. ඒක බාර ගන්නවා. බාර අරගෙන නිකන් ඉන්නේ ප්‍රතික්‍රියා දක්වන්න යනවා. එනිසා අතීතයෙන් ඇවිදින් වර්තමානයේ විඳ අනාගත ඵල උපදින්න හේතුවක් තබා අවසන් වීම සසර හැදීමයි, පැවැත්මයි. එතකොට මේ මොහොතේ නිවීම නෙවෙයි, මේ මොහොතේ සසර හැදීම. දැන් මේ මොහොතේ නිවීමනේ මගෙන් අහන්නේ. ඒ නිසාමයි මම කොහොම ගැලපුවේ. දැන් තථාගතයන් වහන්සේ මේ සම්බන්ධයෙන් පැහැදිලි කරලා තිබෙන වචන දෙකක් තිබෙනවා. නහි වේරේන වේරාණී සම්මන්තිද කුදාචන. වෛර කරන්න ගියොත් කවදාවත් සංසිඳෙන්නේ නැහැ. අන්න මේ කරන හැටි තමයි මම පෙන්නුවේ. ඒකට එකතු වෙලා පවත්තන එක තමයි කරන හැටි. අවේරේනච සම්මන්ති. නොකරන්නේ නම් සංසිඳෙනවා. අන්න නොකිරීම කියන්නේ මොකද්ද? මේ මොහොතේ නිවීම සඳහා කරන්න ඕන නොකිරීමයි. වසර 10ක් 12ක් 15ක් තිස්සේ මගෙන් අහම මොකද අපි කරන්න ඕන කියලා ඉස්සර කරපු දේ කරන්න එපා කියලා උත්තරේ දුන්නා. නමුත් තේරුම් ගත්තේ නැහැ බොහෝ දෙනෙක්. ඒකයි මම කිව්වේ ඒක පෘථග්ජනීන් සඳහා වළංගු දෙයක් නෙවෙයි. ස්කන්ධ පංචකයට එන දේ පිළිබඳ අවබෝධයක් තියෙන වෙන්න වෙනවා. ඒක සෑම විටම බාහිර ලෝකේ තිබුණ දේකුත් නෙමෙයි, බාහිර හේතු උදව්වෙන් තමන්ගේ චිත්තාභ්‍යන්තරයේ සැඟවී තිබුණා වූ දුර්වලකමක්. ඉතින් කියන්නකො මට කවුරු හරි ද්වේෂයේ, වෛරයේ, ක්‍රෝධයේ පලි ගැනීම කියනවා සැපයිද කියලා. එවන් යහපතක් වෙනවද කියලා ඔබට හෝ සමාජයට. බලන්නකො මේ දවස්වල ඔය පවතිනා වූ රූපවාහිනී දර්ශනවල නොඑක් විරෝධතා ව්‍යාපාර කරන අය ආදරයෙන්, කරුණාවෙන්, අනුකම්පාවෙන් ඉන්නවද? ගිනිගත් හදවත් ඇතුව ඉන්නවද කියලා. එහෙම නැත්නම් ඔය CCTV කැමරා දර්ශන වගේක් හමු වෙනවා. එක එක හොරකම් කරන්න ගිහින් මිනිමැරුම් වෙච්ච කාරණා පිළිබඳව බලන්නකො ඒවා කරන්න ගිය අය සතුටින්ද ඉන්නේ කියලා. දෙපිරිසම ලොකු අමාරුවක වැටෙනවා නේද? ඇතමෙක් පරලෝ යනවා, මිය පරලෝ යනවා, අනිත් කෙනා සදාකාලික හිරේට වැටෙනවා. නැත්තම් මන්දබුද්ධිකෙක් අබගාතෙක් වෙනවා. කවුද මේවා කළේ? ඔබට පෙනේ පුද්ගලයෝ කරනවා. නීතියට පෙනේ පුද්ගලයෝ කරනවා. බුදුදහමට පේනවා ඕවා කළේ ලෝභය, දේශය, මෝහය නම් වූ කෙලෙස් කියලා. එහෙනම් කෙලෙසීම මිනිසා දුකටපත් කරයි කියන එක පිළිගන්න වෙනවා. කෙලෙස් සහගත හැඟීම් කටයුතු කිරීම තුළ මිනිසා දුකටපත් කරයි. එහෙනම් කෙලෙස් සහගත හැඟීමට ඉඩ නොදෙන්න ඉන්න වෙනවා. මේකට ඔබ දන්න වචනයක් යොදමු අපි. කවුරුත් එහෙම හිතන්නේ නැහැ ඒක. මෙන්න මේ මොහොතේ මේ හැඟීමට එකතු වෙලා පවත්තන එකට තමයි කියන්නේ ඒ මගේ, ඒ මම මගේ ආත්ම හේවත් නිත්‍ය සුඛාත්ම වශයෙන් ගැනීම කියලා. දැන් මේක පංචස්කන්ධයේ පංච උපාදානස්කන්ධයක් බවට පත් වී අනාගත ඵල උපදින්න හේතු ඉතුරු වී අවසන් වෙනකොට ප්‍රමාද විහාරේ. ඒක ලෝකයා කරමින් ඉන්න වැඩේ. අන්න මේ මොහොතේ නිවෙන්න මේක නොකර ඉන්න ඕන. දැන් මේකට අවස්ථා කීයක් හමු වෙනවද? ගණනාවක්, සීමාවක් නැහැ. නිින්ද හැරෙන විට හැම මොහොතම මේ සඳහා අවස්ථාවක්. හැම මොහොතම කිවට හැම මොහොතම බාහිර කාරණා යෙදෙනවා. ඔබේ චිත්තාභ්‍යන්තරේ මතුවෙන අවස්ථාවට ඔබට ඒක දැක ගන්න පුළුවෙනි. නැත්නම් හදන්න දෙයක්වත් නැහැ. ඔබ මේ මොහොතේ ඉන්නේ සතුටින්, සන්තෝෂයෙන් නම් එහෙනම් ඒකේ හදන්න දෙයක් නැහැ. නමුත් ඔබ කාම විතර්කයකින්, ව්‍යාපාද විතර්කයකින්, විහිංසාව විතර්කයෙන් දැවෙනවා නම් එහෙනම් ඒ දැන් හටගත්ත දේ. උප්පන්නං කියන්නේ චිත්ත අභ්‍යන්තර හේතු තිබී බාහිර ප්‍රත්‍යක් නිසා හටගත්ත දේ. දැන් මේ මොහොතේ නිවීමේදී මොකද වෙන්නේ? මොකද කරන්න ඕන? අපි අර පරණ පෙළට තව වචනයක් යොදමු. ඒ ඇලී අවසන් කිරීමෙන් නිම වුණාද? කර්ම රැස් වුණාද? ලෝභයේදී, දේශයේදී, මෝහයේදී එතන පාප කර්මයක් රැස් වී අවසන් වුණා. කර්ම රැස් වුණා. එහෙනම් අනාගත විපාකයට හේතු ඉතුරු කරලා තිබෙන්නේ. මෙන්න මේ වරද කරමින් ඉන්න ලෝකයාට තමයි බුදුරජාණන් වහන්සේ ඔය වරද කරන්න එපා කියලා බණ කියන්නේ.
ඉතින් ඒකට ස්ත්‍රී පුරුෂ ભેදයක් තියෙනවද? ගිහි පැවිදි ભેදයක් තියෙනවද? තේරුම් ගන්න නැත්නම් ওই වරද කරනවා. ඒක තමයි පෘථග්ජන කියන එකේ තේරුම. තේරුම් ගත්තොත් ඔහුට මේක හදන්න පුළුවන්. පස්සේ හදන්න දෙන්නේ නැහැ වෙලාවක්. මේ මොහොතේමයි. ඒකනේ මෙතනත් අහන්නේ මේ මොහොතේ නිවීම කියලා. දැන් එහෙනම් කොහෙන්ද නිවෙන්න ඕන? ඇසෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, කයෙන්, දොරවල් පහෙන්. දොරවල් පහෙන් එන අරමුණු වලදී ගිනි ගන්නවද නිවෙනවද? ඉතින් ගිනි ගන්න හැටි ඔබට උගන්වන්න ඕනේ නැහැ. ඔබ හොඳට දන්නවා ඒක. එතෙන්ට ඒ වැඩේට එකතු නොවෙන්න මොකක්ද අපි කරන්න ඕන? මේ මොහොතේ නිවෙන්න මොකක්ද කරන්න ඕන? ඒක පාලියෙන් නම් කියනවා අමඤ්ඤමානෝ මමත්වෙන් ගන්න එපයි කියලා. එහෙම කිව්වට තේරෙන්නේ නැහැ. ඒක සීල සූත්‍රේ නම් පෙන්නනවා පංච උපාදානස්කන්ධය අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන්න කියලා. එහෙම කිව්වට තේරෙන්නේත් නැහැ. නැත්නම් කවදා ඉඳලාද ඔය කියන්නේ අපි? අදාළ තැනට සියුම්ම දැක ගන්න බැරි වීමක් මේ තියෙන්නේ. ඒක සදහම් පෙළ තියෙනවා. පෙළ දහම තිබෙනවා. නමුත් අපට ඒක සරලව ගන්නව ඇරුණාම ප්‍රායෝගිකව අනුගමනය කරන්න ඕන තැනට ගැඹුරට දැක ගන්න තරම් නුවණ දියුණු වෙලා නැහැ බහුතරයකට. ඒකයි මම ඒකට දැන් පෙන්වන්නේ ඔය ඔබ දුකටපත් කරන්නේ වර්තමාන මොහොතේ සිද්ධි නෙමෙයි. ඒකට අදාළව ඔබ හදාගත්ත අතීතය කියලා. දැන් තථාගතයන් වහන්සේ යදතීතම් පහිනන්තං කිව්වේයි. යමක් අතීතයේද ඒක ප්‍රහීන වූ දෙයක්. නමුත් අපට අතීතය තියෙනවා. හැරෙන්නේ නැහැ මගේ මතකේ තාමත් තියෙනවා කියලා කියන්නේ ඔය. මරුවත් මම ඉවර වෙන්නේ නැහැ කියලා. ඒ ඔබ ඒක තියාන තියෙන නිසා. ඒ ඔබට තියෙනවා නම් ඒක වද දෙනවා. නැති දවසට තමයි ඒකේ වදයක් නැති වෙන්නේ. ඒ නිසා මේකට කියනවා නිර්වාණය කියන්නේ ලෝභය, ද්වේෂය, මෝහය ඡය වෙනකොට ලැබෙන දෙයක්. ලෝභක්ඛය, ද්වේෂක්ඛය, මොග්ගහම්ඛය, නිබ්බාන. එහෙනම් ලෝභය, ද්වේෂය, මෝහය වැඩෙනකොට නිවීම වැහෙනවා. හරිනේ. ඉතින් මිනිස්සු නිවීම වහගෙන නිවන් හොයනවා අපේ සමාජයේ. ලෝභ, දේශ, මොහ පොහොසත් කරන්නා වූ පාප ධර්මයන්ගේ ජීවිතය ගත කරමින් පාපකාරී ජීවිතයක් ලෝභ, දේශ, මොහ බලවත් කරමින් නිවන වහලා වෙන කොහෙද නිවනක් හොයනවා. මේක කිසියම් නිදානයක්. නිදානය කියන එකේ තේරුම මතු පිට නෑ කියන එකනේ. වාසනාව පෑදුනහම මතු වෙන එකක්. එනිසා ඔබට සතු නිදානය, නිර්වාණය නැමැති නිදානය ඔබේ සිත තුළ තියෙන්නේ. ඔකට උඩින් කැලි කසල දාලා වහලා ඔක හොයන්න හදන්න එපා. වහන තාක්කල් හමු වෙන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි කැලි කසල දාන තාක්කල් ඒකට අදාළ විපාක විඳින්න දුක් විඳින්නත් වෙනවා සංසාරයේ. කොතරම් දුක් විඳත් අන්තිමට ඒ ටිකත් නැහැ. අන්තිමට නිවීම හොයාගන්න එක ඇරුණා වෙන කරන්න දෙයක්වත් නැහැ කියලා තේරෙනවා. අද මේ මොහොත කොහොමද නිවෙන්නේ? මේ අහලා තියෙන එකක්. ඒක ඊට පස්සේ අහන්නේ මොකක්ද? සසර දුකින් මිදීමට හේතු වන ආකාරය. මොකද්ද නිවීමේදී වෙන්නේ කියලා තේරෙන්න ඕන එහෙනම්. මම කිව්වොත් නිවීමේදී වෙන්නේ උපාදාන නොවි අවසන් වීම කියලා. මම කිව්වොත් නිවීමේදී සිදු වෙන්නේ අනිත්‍ය කියලා. එතකොට ඔබට ප්‍රශ්නයක් එනවා. මොකද්ද? අනිත්‍ය නිසා දුකයි කියලා නුගන්ලා තියෙන්නේ. අන්න තවත් වැරද්දක්. අනිත්‍ය නිසා දුක නම් බුදුහාමුදුරුවෝ මේ තරම් මහන්සිලා ලෝකෙට අනිත්‍යයක් උගන්වනවද? දැන් බුදුරජාණන් වහන්සේ ස්කන්ධ පංචකයේ අනිදුක්ඛ අනාත්ම බල දුකටපත් වුණාද? දුකින් මිදුණානේ. ඒ නිසා ඒ බුදුන් වහන්සේ වදාළ අනිත්‍ය වශයෙන් බැලීම දුකටපත් වීමක් නෙමෙයි දුකින් මිදීමක්. ඔබ මේකට හදලා තියෙන අර්ථය වෙන එකක්. අනිත්‍ය කියන්නේ ඇති වෙන නැති වෙන එක කියලා. අන්න එහෙනම් මෙතන විශාල පැටලිල්ලක් තියෙනවා. තේරුම් ගන්න බෑ. අහගෙන බලන්නකෝ ඔය පුවත්පත්වල නැත්තම් මාධ්‍යවල කරන දේශනාවල අනිත්‍ය කොහොමද පැහැදිලි කරන්නේ කියලා. මේ ස්කන්ධ පංචකය හටගත්තාම නැති වෙනවා ඒක අනිත්‍ය කියලා. ඉතින් බුදු වෙන්න ඕනේ නෑනේ එහෙනම්. හටගත්ත දවසේ ඉඳලා මොක නැති වෙන ඕන කෙනෙකුගේ. නමුත් බුදුරජාණන් වහන්සේ වදාරන එකේ යදා පඤ්ඤාය පස්සති. නුවණින් දැකීමක් තියෙන්න ඕන. කොහොම කළොත්ද මේක වෙන්නේ? මේ නිවීම වැහිම වෙනුවට නිවීම සිදු වෙන්නේ කොහොමද? ඔකට අපි කියනවා පද දෙකක්. එකක් කියනවා
අපි කරපු වැඩේට කියනවා අල්ලා ගැනීම. අතින් නෙවෙයි අර තණ්හා උපාදාන භව අවිද්‍යා සංකාර නම් වූ පදයට කියනවා අල්ලා ගැනීම. ඉතින් ඒකට පදයකුත් තියෙනවානේ. උපාදා පරිත්තස්සනං චෝ භික්ඛවේ දේසිස්සාමි. මහණෙනි අල්ලා ගැනීමෙන් තැවුල දේශනා කරමි. ඉතින් ඔබ අල්ලාගෙන මොකද කරන්නේ? තැවුලක් හදා ගන්නවා. නමුත් තේරෙන්නේ නැත්තේ අනුපාදා පරිත්තස්සනං ච. අල්ලා නොගැනීමෙන් තැවුලෙන් නිදහස් වෙන ආකාරය තමයි වචනේ තිබුණට ප්‍රායෝගික වෙන්න තේරෙන්නේ නැත්තේ. මේ දවස් ටිකේම මෙතන තමයි මම ඉන්නේ පැහැදිලි කරන්නේ. ඒකට ගැළපෙන්නම සමහරු මාතෘකා දෙනවා. එතනම විග්‍රහ කරන්න. හොඳයි. සරල වෙන්නේ නැතෑ සමාජයට හොඳටම. මේ මොහොතේ ජීවත් වෙන ගමන්ම අම්මා තාත්තා ගැන දරුවන් ගැන සමාජය ගැන රැකියාව ගැන බලන ගමන්ම ඒවා එකක්වත් නතර කරන්න ඕනේ නැතුව සිත ඇතුලෙන් හදන්න දෙයක් තියෙනවා කාටවත් නොදැනෙන්න. පඩි අඩු වෙන්නෙත් නැහැ. ඕටි මේ ගෙවන්න ඕනෙත් නැහැ. මොකක්වත් නැහැ. ඕටි වැඩ කරන්න ඕනෙත් නැහැ. රහස්‍ය වැඩක් බැලුවාම අනිත් අයට නොදැනෙන තමන් පමණක් කරන රහස්‍ය වැඩක්. දැන් මේ මොහොත උදේ පටන් රෑ වෙනතුරුම මේ මොහොත. උදා වෙන්නෙම ඒ මොහොතට කරන කටයුත්තත් එක්කලා. ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් එපතු වෙන අරමුණත් එක්කලා. එහෙමත් නැත්නම් යද්දී කියන්නේ ඇවිදිද්දී සිටිද්දී ඉඳිද්දී සහ දිගාවී සිටියදී. ඔය අවස්ථා හතරෙන් එකකදී. එපමණනේ අපි කරන්නේ හැමදාම. දැන් අපි මේ මොහොතේ වාඩි වෙලා ඉන්නවා. පාරේ යන කෙනෙක් ඇවිදිනවා. තව කෙනෙක් දිගා වෙලා ඉන්නවා. තව කෙනෙක් හිටගෙන ඉන්නවා. එහෙනම් තිට්ටං චරන්නේ සින්නෝවා සයනවා කියන ඉරියව් හතර ඇරුණාම වෙනත් ඉරියව් නැහැ මිනිස්සෙන්ට. ඔය ඉරියව් හතරෙන් මේ මොහොතේ පාවිච්චි කරන ඉරියව්ව කුමක්ද? ඒකෙදී ඔබට කරදර දෙන්නා වූ අතීතයේ මතුවෙන හැටි දකින්න ඔබට සිහියක් තියෙන්න වෙනවා. අන පෘථග්ජන පුද්ගලයාට ඒ සිහිය නැහැ. අතීතයේ මතුවන ගමන් ඒකට එකතු වෙලා ලොකු අවුලක් හදාගන්න තමයි ආදන්නේ. ඔන්න දැන් තථාගතයන් වහන්සේ මේකට අලුත් වචනයක් එකතු කරලා තිබෙනවා. සිහියෙන් කටයුතු කිරීම. මේ සතිපදයට නිකම්ම සිහිය කියන ගන්න නැතුව ධර්මයේ උගන්ලා තියෙන අරුතක් ගන්න. ඔබ සතිපදයට සමහර විට හුස්ම ඉහළට ගන්නවා පහළට ගන්නවා සතිය කියලා හිතන් ඉන්නවා. නෑ. ඉහළට ගැනීම හැමදාම සිදු වුණා පහළට ගැනීමත් හැමදාම සිදු වුණා. ඒ ගැන අවධානය යොමු කළේ නෑ කවදාවත්. ඒ නිසා දැනීමක් සිදු වුණේ නෑ. දැන් දැනීමයි සතිය. ඇතුල් වෙනවා දැනෙනවා පිට වෙනවා දැනෙනවා. අන්න සිදුවෙන දේ දැන ගැනීමට හුරු කරන්නා වූ චෛතසිකයක් තමයි සති කියන්නේ. දැන් ඕක දියුණු කරන් ආවොත් එහෙම කාම විතර්කයේ උපදිනවා දැනෙනවනේ. ව්‍යාපාද උපර්ති උපදිනවා දැනෙනවනේ. අන්න දැනෙන්න ඕන. මේ දැනීම උදව් වෙනවා එකෙන් වෙන් වෙන්න. දැන් අකුසලයේ නෙමේ. කාම විතර්කයේ ව්‍යාපාද විතර්කයේ විහිංසාව විතර්කය කියන්නේ අකුසලයේ. අකුසලයෙන් වෙන්නීමටනේ කුසලයේ කියන්නේ. අන්න මේකෙන් වෙන් වෙන්නේ කොහොමද? ඒ නිසා බුදුන් වහන්සේ වදාරනවා සිහියෙන් කටයුතු කිරීමයි කියන අප්‍රමාදයේ නිවනට මගය. දැන් මෙතෙන්ට සිහිය ගේන්න ඕන ඒ වර්තමාන මොහොතේ වැඩ කටයුතු කරන තැනට ඇසට කනට නාසයට දිවට කයට. අර ඔසෝමි ගණමිත අවිනීක හරි මේ ඇතුළු වෙන පිට එන එක හරි ආරම්භක අභ්‍යාසයක් විතරයි. ඒක හැමදාම කර කර ඉඳලා හරියන්නේ නැහැ. මේ අතීතයෙන් හිත වර්තමානයට එන මොහොත දකින්න එතෙන්ද සිහියක් තිබුණ නැති නිසා ගහගෙන බැනගෙන කපාගෙන කොටාගෙන ඉවර කළා යරුණාම පස්සේ තමයි මතක් වෙන්නේ ඉන්නව මරනවා පෙවුන්නේ නැහැ. ඒ සිහිය නැතිකමනේ. මෙන්න මේ සතිය තියෙන පුද්ගලයාට මේවට ගැටෙනකොට මේ ඇතුළතින් එන දේ දැනෙනවා. ඒ නිසා එකට කියනවා uppannam කාමිතක්කං uppannam ව්‍යාපාදිතක්කං uppannam ඒක එනවා දැනෙනවා. දැනුණා නම් එයාට ඊට එහාට යන්න දෙන්න බෑ. අන්න ඒකට එකතු නොවීමට කියනවා අතහැරීම කියලා. ඒකට එකතු වෙන පුරුද්දනේ සංසාරේ තිබුණේ. ගැහුවොත් ගහනවා බැන්නොත් බනිනවා රිදෙබුට රිදවනවා පලිගොත්තොත් පලි ගන්නවා. ඒකට එකතු වෙන හැටි. දැන් අවේරේනච කියන්නේ එක කරන එක නෙවෙයි නොකිරීමනේ. එකතු වීමට කියනවා මගේ මම මගේ ආත්ම කොට ගැනීම හේවත් නිත්‍ය සුඛාත්ම වශයෙන් ගැනීම කියලා.
එහෙනම් එකතු නොවීමට කියනවා මගේ නොවන, මම නොවන, මගේ ආත්ම වශයෙන් නොගැනීම. හෙවත් අනිදුක්ඛ අනාත්ම වශයෙන් බැලීම. එකතු වුණොත් නිත්‍ය සුඛ ආත්ම වෙලා සතර හැදෙනවා. එකතු වුණොත් ඉතුරු නැතුව නැති වෙනවා. දැන් ලේසිද? දැන් මොකද්ද කරන්න තියෙන්නේ? අතීතයෙන් ඇවිදින් වර්තමානයේ වස අනාගතය හදන පුරුද්ද නතර කරන්න අතීතයේ වශයෙන් දැකලා ඉවර කරන්න වෙනවා. යද් අතීතම් පහීනන්තං අතීතං න අනුසෝචන්ති. ඔය අතීත කියන්නේ අර මම පෙන්නපු කුණු ගොඩට නැතුව ඉතිහාසයේ අතීතයට නෙමෙයි. Tamanට අදාළ එන මේ කුණු ගොඩට. ඒ අතීතයක් වශයෙන් දකින්න පුළුවන් කොහමද? ඒක අද දෙයක් නෙමෙයි. පසුගිය වරුදු ගණනාවක් තිස්සේ සිදු වුණා වූ මැරිච්ච දෙයක්, සිතුවිලි ටිකක්. ඒක අද එනකොට සිද්ධියක් නෙමෙයි, මරණ සිතුවිලි වලට පණ දීමක් විතරයි. නමුත් අපිට එහෙම නෙමෙයි, ඒක සිද්ධියක් වශයෙන් මතක් වෙලා ප්‍රතික්‍රියා දක්වන්න යන්නේ. එතකොට අතීතයට පණ දුන්නා අපි. අන්න පණ දෙන්නේ නැතුව අවසන් කරන්න ඕන. ඒ නිසා ඒකට එකතු නොවීම, එකතු වීමට කියන නම බලමු අපි. එකතු වීමට කියනවා පස්සෝ, ස්පර්ශය. අතීතේ එකතු වුණාම ඒක විඳිනවා, පස්සපච්චා වේදනා. දැන් කරන්න ඕන පස්ස නිරෝධෝ. ඒකට එකතු නොවෙන්න සිහිය එතෙන්ට අරගෙන එයාට යන්න කියන එක. දැන් වෛර නොකිරීම තේරෙනවද? ද්වේෂ නොකිරීම තේරෙනවද? අනිත්‍ය තේරෙනවද? මමත්වයෙන් නොගැනීම. ආරම්භයේදී බැරි වුණත් සිහිය දියුණු කිරීම තුළ මේවා ෂේ වෙන්නේ එකතු නුවනවා නම්. එකතු වුණොත් වැඩෙනවා. සංසාරයේ එකතු වුණ පුරුද්ද නිසා එකතු නොවීමේ පුරුද්ද වැඩි දියුණු කරන්න වෙලා තිබෙනවා. නූතන මනෝවිද්‍යාව පවා සඳහන් කරනු ලබනවා යම් දෙයක් හිතට 20 වතාවක් විතර දුන්නොත් තමයි හිත පිළිගන්නේ. එතකල් නැත්නම් පරණ පාරේ යන්නේ කියලා. එහෙනම් ඔබටත් මේක 20 30 වතාවක් 10000 වතාවක් නැවත නැවත දීම තුලින් අපි ආපහු යන්න හදන අය කියලා තේරුම් ගන්න ඕන. දැන් මොකද්ද මේ මොහොතේ නිවීම කියන්නේ? ඒක ඊට පස්සේ අහන්නේ මොකද්ද? සසර දුකින් මිදීමට හේතු වෙන ආකාරයනේ. හොඳයි, ස්පර්ශ වුණේ නැත්නම් ඒ සැප දුක් උපේක්ෂා වේදනාවක් තියනවද? නැහැ. වේදනාවක් නැත්නම් තණ්හාවක් තියනවද? නැහැ. තණ්හා නැත්නම් උපාදානයක් තියනවද? නැහැ. උපාදාන නැත්නම් සසර හදන්න හේතුවක් ඉතුරු වෙනවද? නැහැ. එහෙනම් සසරෙන් මිදුණානේ. උපාදාන පත්‍යා භව, භව පත්‍යා ජාති නැත්නම් ඒක සසර හදන එක. නමුත් උපාදාන නිරෝධෙන් භව නිරෝධෝ නිබ්බාන. පටන් ගන්නවා විතරයි, ආරම්භය විතරයි. එතකොට එහෙනම් භව නිරෝධය සිදු වෙනවා මේ මොහොතේ නිවීමේදී. දැන් කර්ම රැස් වෙනවද? කර්මක්ෂය වෙනවද? දැන් ඔබ අංගුත්තර නිකායේ සත්ත්වනික වාතයේ පවතින ආ වූ කර්ම සූත්‍ර 7 පවතින කර්මක්ෂය කරන කර්මය වළංගු කරගත්ත කෙනෙක් වෙනව නේද? ක්‍රිස්තුවර්ෂ 2000ක පමණතුරු 2005 පමණ වනතුරු මම දකින්නේ මේ සමාජයේ කර්මක්ෂය කිරීමේ කර්මය කියලා එකක් තියෙනවයි කියලා. ඒක මාධ්‍ය තුළ විස්තර වෙච්ච බවක්. කර්ම 4ක් විස්තර කරන්නේ නැතුව පාප කර්මයයි පුණ්‍ය කර්මයයි විස්තර කරලා පාප කර්මය කරන්න එපා, පුණ්‍ය කර්මය කරන්න කිව්ව. ඇරුණාම පාප කර්මයක් කර්ම, පුණ්‍ය කර්මයක් කර්ම, ධාන කර්මයක් කර්ම, උපාදානයේ දුකයි, උපාදානෙන් මිදීම කර්මක්ෂය කිරීමේ කර්මය කියලා 4 වෙනි කර්මය වළංගු කළේ නෑ කවුරුත්. ඒකයි මම කියන්නේ සදහම් යට වෙලා තිබුණයි කියලා. දැන් කරලා බලන්න. එතකොට ඔබේ මේ ප්‍රශ්නෙට උත්තරේ හම්බ වෙනවා. නැවත නැවතත් ඔය අනුපස්සති කියන්නේ ඒකනේ. අනුපස්ස නැවත නැවතත් බලන්න වෙනවා. ඔන්න ආපහු යන්න පටන් ගත්තා. කර්ම රැස් කිරීම වෙනුවට හදාගත්ත අතීතයට එකතු නොවි කෙට්ටු කරන්න, කෙසඟ කරන්න පටන් ගත්තා. ක්ෂය වෙන්න පටන් ගත්තා. දැන් තේරෙනවද අනිත්‍යයේදී කර්මක්ෂය වේ කියලා? මමත්වෙන් නොගැනීමේදී යාට යන්න වෙනවා, ආහාර හම්බ වෙන්නේ නැහැ. මමත්වයේ ගැනීමේදී තවදුරටත් වැඩෙනවා. ඉතින් හරිනේ. මඤ්ඤමානෝ කෝ බික්ඛු බද්දෝ මාරස්ස අමඤ්ඤමානෝ මුත්තෝ පාපිමතෝ. ගලප ගන්නකො හරියට.
ඊට පස්සේ තේරෙන්නේ නැද්ද ලොකු කුඩා ස්ත්‍රී පුරුෂ ભેදෙන්තර ඔක්කොටම කරන්න තියෙන භාවනාව එපමණයි කියලා. මේ මොහොත අනාගතයක් හදලා ගිනිපත්තු කරන්නේ නැතුව මේ මොහොත අවේරණයට සම්බන්ධි නොකිරීමෙන් සංසිඳෙන්න ආරිනෝ. ඊතා ආරම්භයේදී තා පහසුයි. නමුත් මේකෙන් මොකද වෙන්නේ? එන්න අතීතයක් නැතුව යනවා. ඔය අතීතයේ තිබිලා නෙන්නේ. හොඳයි අතීතයේ බාටපත් වෙන්නේ මොනවද? මම දකින්න අනාගතයේ තියෙන දේවල් තමයි අතීතයේ බවටපත් වෙන්නේ. මම හොඳ වැඩක් කරන්නම්කෝ කියලා අද කිව්වොත් හෙට වෙනකොට ඒක අතීතයේ වෙලා. තැබුවේ ඉදිරියට නමුත් අතීතයේ. වෙනසා සමහර සූත්‍රවල පෙන්නනවා වටේකට කියනවා සංයෝජන සූත්‍රය, මහා රුක්ක සූත්‍රය, තරුණ රුක්ක සූත්‍රය කියලා සූත්‍ර වගේ එක තැන තියෙනවා. ඒකේ පෙන්නනවා මේ වැඩි. අපි කරන්නෙම ගින්දර ඇවිලෙන්න දර දාන එකලු. ඒ නිසා නැවත නැවතත් ගිනි ඇවිලෙනවා. ඒ දර දානවා කියන්නේ අර අරමුණේ ඇලී ගැලි අනාගතයට තව අවසන් කරන එකට. ගින්දර නිවන්න නම් දර නොදා ඉන්න කියලා කියනවා. ඒ කියන්නේ මේ තණ්හා උපාදාන භව ක්‍රියාව කරන්නේ නැතුව එකට එකතු නොවි අතහරින්න. ඔන්න අතහැරීම. අම්මා හෝ තාත්තා හෝ ඉඩකඩම් හෝ රැකියාව හෝ මිල මුදල් හෝ නොව ලෝභයේ දේශේ මොහේ අතහැරීම. කාම විතර්ක ව්‍යාපාද විතර්ක විහිංසාව විතර්ක වලට එකතු නොවීම භාවනාවයි. මොනවද අපි කරන්න ඕන කියලා දැන්වත් අහන්නේ නැතුව ඉන්නේ නැතයි. දැන් මොකද වෙන්නේ මෙතන? මේ මොහොත අපි සසරක් හදන්න නැතුව අතහරිනවා නම් මේ මොහොතේ අපට ඒ හැදීම අතහැරෙනකොට සංසුන් බවක් හම්බ වෙනවා. අපි සංසුන් බවකට ළඟා වෙනවා. මේ සංසුන් බව පුදුම සංසුන්කමක්. ඒක අවුස්සන්න බෑ. ඒක අර ඇවිස්සෙන කාරණා නෑ. අන්න බුදුරජාණන් වහන්සේලා අටලෝ දහම හමුවේදී අර සංසුන්ව හිටියේ ඒ ධර්මයේ සරණින්. ඒක තමයි ධර්මය. ඒ ධර්මය බාහිර අවුස්සන්න පුළුවන් දේවල් නෑ. බාහිර සාධක වලින් කලබල කරන්න බෑ. දැන් උන්වහන්සේලා ධර්මයේ සරණ කොටගෙන ජීවත් වෙනවා. අපි කියන්නේ ප්‍රත්‍යක්ෂ සමාජයේ කර්මයේ සරණ කොටගෙන ජීවත් වෙනවා. දැන් කර්මයට විපාකනේ හම්බ වෙන්නේ. එනිසා අර අතහැරීමෙන් ක්‍රමෙන් ධර්මයට පැමිණෙනවා. එතකොට සෝවාන් පුද්ගලයා මේ ධර්මයේ හැටි දන්නවා. සකෘදාගාමි අනාගාමි අරිහත් පිළිවෙලින් අර අතීතය සියල්ල අතීතං මතුවෙනකොට තවමත් ශෝක වෙනවා නම් දැන් අතහැරෙනකොට න අනුසෝචන්ති ටික ඒක අතහැරෙනකොට ශෝක වෙන්න දෙයක් නැහැ. ඒ විතරක් නෙමෙයි එතනින් එහා පැත්තට නිවනක් ලැබෙන නිසා අනාගත බුදුහාඳුරන්ගේ ශාසනය නිවන් දකින්න හෝ මතු ජීවිතයක් ප්‍රාර්ථනා කරන්න හෝ තුසිත දිවි ලෝකේ යන්න හෝ තව මොකක්වත් අනාගත ප්‍රාර්ථනාවකුත් නැහැ. දැන් අතීතයට එකතු වෙන්නේ නැත්නම් ඇහැට කනට රාසයට හමු වෙන ඒවා පච්චුප්පන්න ප්‍රත්‍යයන්ගෙන් උපන්. පච්චුප්පන්නේන යාපෙන්ති අතීතය එකතු කරගන්න නැතුව මේ මොහොතේ ජීවත් වෙනවා. උපන් දෙයින් වර්තමාන මොහොතේ හටගත් ඇසේ කනේ නාසයේ හටගත් දෙයින් උපේක්ෂා සහගතව හඳුනාගෙන කටයුතු කරනවා. අනාගතයට තැබීමකුත් නැහැ අතීතෙන් ගැනීමකුත් නැහැ. දැන් පරිහරණය කරන ඒවට කියනවා සුද්ධ වූ ස්කන්ධ කියලා. පංචස්කන්ධ. අර අතීතෙන් අතහැරීමෙන් උපාදානයෙන් මිදීම සිද්ධ වෙනවා. දැන් අපි පැයක් තුල පැය දෙකක් තුල පැහැදිලි කරන්න පුළුවන් තැනට සද්ධර්මයේ සරල කරලා තියෙනවා. ඒක තේරුම් ගත්ත පුද්ගලයාට මේක අත්හදා බලන්නයි තියෙන්නේ. නොතේරෙනවා නම් තව ටිකක් අහන්නයි තියෙන්නේ. ඒ නිසා මේ අනුගමනීය ප්‍රතිපදාව කියන එකට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයක් නැහැ. තේරුම් යන්න ඕන මේ වැරද්ද සිදු වෙනවා අපි අතින් මේක නොකර ඉන්න ඕනේ කියලා. ඒකට කියනවා ප්‍රඥාවන්තයයි කියලා. ඔහු දැන් එකතු කිරීම වෙනුවට අස්කිරීම පටන් අරන්. ඒ නිසා ඔහුට පටිසෝතගාමියා කියලා කියනවා. ඔහු දැන් මාර්ගය අරගෙන ෂේ කරන මාර්ගය. ඒ සදහම් පෙළේ තමයි ආයින්. එහෙනම් ඔහුට ඵලය හම්බ වෙනවා මාර්ගය අවසන් වෙනකොට මොහොතක් පාසාම. මාර්ගය නම් තේරෙනවා ඵලය තේරෙන්නේ නැහැ. මොකද මාර්ගය ලෞකිකයි ඵලය ලෝකෝත්තරයි. අපේ බෞද්ධෙන් එහෙම නෙමෙයි. මාර්ගඵල කියලා මොනවදෝ හොයනවා. මාර්ගඵල කියලා එකක් හොයනවා.
මාර්ගඵලයකට පැමිණෙන්න. මොකද්ද මේ වචනේ තේරුමක් දන්නේ නැතුවනේ එහෙම කියන්නේ. මම කියන්නම් මෙහෙම. කර්මඵල පස්සපච්චා වේදනා වේදනාපච්චා තණ්හා තණ්හාපච්චා උපාදාන උපාදානපච්චා භව භවපච්චා ජාති කර්මඵල. පස්ස නිරෝධා වේදනා නිරෝධෝ වේදනා නිරෝධා තණ්හා නිරෝධෝ තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ උපාදාන නිරෝධ භව නිරෝධෝ මාර්ගය. මේ මාර්ගය. භව නිරෝධෝ නිබ්බානම් ඵලය. ඒ ගැන කතා කරන්න බෑ. මාර්ගයේ ලෞකිකයි ඵලය ගැන කතා කරන්න බෑ. මේ මාර්ගයේ කෙලවරනේ ඵලය තියෙන්නේ. මාර්ගඵල කියලා එකක් කොහෙද තියෙන්නේ? මාර්ගයේ ආරම්භ බලන්නකො ඵලය හම්බ වෙන්නේ නැද්ද කියලා. ඒක තමයි පෙළ දහම කියලා කියන්නේ. අර පළවෙනින් පෙන්වන්නප එක පමාදවාදී පෙළ දහම සතරට බැඳෙන පෙළ දහම. ඒකේ අර්ථය තේරෙනවා. දැන් එහෙනම් ගැලවෙන පෙළ දහම අනුගමනය කරන්න ඕන. පෙළ දහමක් නේ පෙන්වන්නේ. පොතේ පෙන්නේ න්‍යාය විතරයි භාවිතේ බවට පත් කරගත්තාම ලෝභක්කේ දේශක්කේ මෝහක්කේ නිබ්බානං කියලා බුදුන් වහන්සේ වදාළ වදනේ අරුත ඒවා ෂේ වෙනකොට ඔබ ළඟ තියෙන බව තේරෙවි. දැන් මං හිතන්නේ ඔබට උත්තරේ හරි ගියා. මේ මොහොතේ නිවීම සතර දුකින් මිදීමට හේතු වන ආකාරය. මොහොතක් පාසාම අර විතර්ක තුන එනවා නම් ඒවට එකතු නොවි අතහැර දැමීම තුලින් අනාගතයක් හැදෙන්නේ නැතුව සංසුන් වෙනවා. මේ සංසුන් වීම බලෙන් යටපත් කර කෙලෙස් යටපත් කර ඈත් කොට සංසිඳීමක් නොවේ. ලෝකේ තිබුණා ඒ මොහොතේ ලබා ගන්නා වූ සතුට කෙලෙස් යටපත් කොට ditta ධම්මසෝක විහරණය. ඈත් කොට ලබන එක සාන්ත විහරණය. බුදුන් වහන්සේ වදාරන මේක ක්ලේශයන් සංසිඳීමෙන් තියෙන සුවය. ඒකට කියනවා සල්ලේක විහරණය. බුදු සමයේ සල්ලේක විහරණය උගන්වන්නේ. දැන් එතකොට තේරෙවි බාහිර කාරණා හමුවේදී වෙන තරම් අඬන්නේ දොඩන්නේ වැළපෙන්නේ පරල වෙන්නේ නැහැ කියලා. එහෙනම් ඒකට නිවිලා ඉන්නවා කියලා තේරුම් ගනීවි. ඔබටත් අනුගමනීය ප්‍රතිපදාවක් තුළ මේ වර්තමාන මොහොතේ නිවීමෙන් සසර දුකින් නිදහස් වෙන ආකාරය තේරුම් ගන්නට මෙම කරුණු පැහැදිලි කිරීම උපනිස් වේවා හේතු වාසනාව වේවායි කියන ප්‍රාර්ථනාව කරමින් මම ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා. මෙම උතුම් ධර්ම දේශනාවේ ප්‍රඥානාලිකාව තුළින් විකාශනය කිරීම සඳහා සදැහැති දායකත්වයේ දරනු ලබන්නේ ප්‍රතාපසිංහ පවුලේ දූ දරුවන් ඇතුළු සියලු ඥාතීන් විසිනි. අරමුණු අතර මාතර මාකඳුර ප්‍රතාපසිංහ මාවතේ චාමර නිවසේ විසූ මීට මාස 3කට කලින් මිය පරලෝකීය දයාබර මෑණියන් වන ගමගේ සීලවතී මෑණියන්ට හා වර්ෂ 8කට පෙර මිය පරලෝකීය වූ දයාබර පියාණන් වූ ඩැනී ප්‍රතාපසිංහ මැතිතුමාට හැකි ඉක්මනින් සී සද්ධර්මය අවබෝධ කරන සසරින් මිදී නිදහස් වී නිවන් සැනසීම සඳහාම මෙම ධර්ම දේශනාවෙන් ලැබෙනා වූ සියලු පුණ්‍ය කුසල් හේතු වේවා යන්න පවුලේ අය ප්‍රාර්ථනා කරනවා. පරලෝකීය එමෙන්ම මේ පුණ්‍ය කුසල් සියලුම මළගිය ඥාතීන් ඇතුළු පින් බලාපොරොත්තු සිටින්නා වූ මේ පරලෝකීය ඥාතීන්ට ලෝවැසියන්ටද අනුමෝදන් වේවා. උපින් කැමති අයට අනුමෝදන් වේවා බලාපොරොත්තු සිටිනවා. සුජීවත්ව සිටින සියලුම ලෝකවාසීන්ට මේ පිනෙන් නිරෝගී සුව දීර්ඝායු සම්පත් ලැබේවා. ඒ වගේම ධර්ම ශ්‍රවණයෙන් හැකි ඉක්මනින් සද්ධර්මය අවබෝධ වී අරහන්ත ඵලයට පැමිණීමෙන්ම සතර දුකින් නිදහස් වීමට ලැබේවා යන්නත් ප්‍රාර්ථනයයි. ඔබේ මේ පැතුම් වල යම් යම් වචන වල පුංචි තවත් හැදෙන්න ඕන අඩුපාඩු තියෙනවා. තව ඉදිරියට තේරෙවි. මම මෙතන හදන්න යන්නේ නැහැ. අපට මාතෘකාවක් දී ධර්ම දානයක් තුළින් ඔබේ පරලෝසෙපත් ඥාතීන්ට සෙතපැතුවා වූ ඔබ හැම දෙනාටත් මේ කරුණු පැහැදිලි කිරීම මෙලොව වශයෙන් අනුගමනීය ප්‍රතිපදාවකට පත්වී ඉහාත්ම වශයෙන්ම නිවෙන සැනසෙන ජීවිතයකට පත්වීමට හේතු වාසනා වේවායි අපද ප්‍රාර්ථනා කරනවා. ඔබට අදිටන් කරගන්න. සබ්බිහිතිය වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං